පින්වත්නි, මේ ජීවිතේ මහ විශාල කම්කටොළු සහිත දුක්ඛදායක බොහොම පීඩාකාරී ජීවිතයක්. ඒකේ පීඩාව තමයි අපි මේ හැම තැනකම දකින්නේ. හැම තැනකම මේ පීඩාව දුරු කරගන්න කියලා හිතාගෙන අපි ගොඩාක් දේවල් කරනවා. නමුත් ඒ පීඩාවේ අඩුවක් නැහැ. ඒ පීඩාකාරී භාවයේ අඩුවක් නැහැ. එන්නේ පීඩාව නම් වැඩි. එතකොට මේ පීඩාකාරී භව කෙලෙසුන්ගේ උද්වේගයත් එක්ක වෙන එක. ඒ කියන්නේ කෙනෙක් තුළ කෙලෙස් වැඩි වෙන්න ඒ පීඩාව වැඩි වෙනවා. කෙලෙස් අඩු වෙන්න මේ පීඩාව අඩුයි. එතකොට මේ කෙලෙස් වැඩි වෙන්න එයා තුළ මතුවන පීඩාව භික්ෂුවක් තුළ වුණත් ඒක වෙන්න පුළුවන්. ඒ කියන්නේ සවනස නමක් තුළ වුණත් ඒ කෙලෙසුන්ගේ පීඩාව මතුවෙන්න පුළුවන්. මේ සාංශාරික දිග්ගැස්සීම මේ සසර පුරාවට ගොඩනැගෙන මහා අනමරත් දුක්ඛදායක කටුක අද්දකින් පරාසය. විශාල පීඩාවක් අපි තුල නිර්මාණය කරන නිසා අපි සසරින් කොහොම හරි මිදෙන්න ඕන. සසරින් ගැලවිච්ච කෙනෙකුට තමයි සදාතනික ශාන්තියක් මතුවෙන්නේ. ඉතින් මේ සසර පුරාවටම අඬා ආපු ගමනක් තියෙන්නේ. සිනහමුසු මුහුණින් ආපු ගමනක් නේ. ඒකනේ ඉපදිච්ච ගමනුත් අඬන එකනේ කරන්නේ. මරණ ඉදිරියට අඬන එක කරන්නේ. එතකොට මේ අපේ ජීවිතේ දෙපැත්තෙන් හැඬීම තියෙන්නේ. ඒ හැඬීම අතර ජීවිතය තුළ විතරක් සිනාව තියෙන්න බෑනේ. මුලත් හැඬීම නම් අගත් හැඬීම නම් අපි මැද ආස්වාදයක් බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ හැඬීම පදනම් වෙච්ච ජීවිතයක් නම් අපිට තියෙන්නේ. උපත සහ මරණය අතර අන්තර්කාලයටනේ ජීවිතය කියන්නේ. ඒක ඇතුලේ පූර්ණ සිනහවක්. සිනහවෙන් යුතු ජීවිතයක් ඔය පින්නතුල්ලා බලාපොරොත්තු වෙනවා නම් ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. මේ ලෝකේ බලාපොරොත්තු සහගතකම දුක උපද්දවනවා. අදිෂ්ඨාන සීලීකම දුක උපද්දවනවා. ඒ කියන්නේ කෙනෙක් තුල ඇති වෙන අදිෂ්ඨාන සීලීකමක් තියෙනවා. ඒක දුක උපද්දවනවා. කෙනෙක් තුල තිබෙන ලෝකයට ඇති ඇඟැලුම්කම තියෙන්නේ. අපි ඒකට කියනවා මේ රාගෝ කියලා. රාගය කියලා. ඒ කියන්නේ ඇලිච්ච කමක් ලෝකෙට තියෙනවා. ඒක දුක උපද්දවනවා. නමුත් අපි සාමාන්‍ය ලෝකේ හිතනවාද මම මේ ඇලිලා ඉන්න නිසා දුක කියලා. නෑ. අපි හිතානින්නේ ඇලිලා ඉන්නකන් සැප කියලා. මොකද අර ඇලිච්ච බැඳිච්ච ගැට ගැහිච්ච ලෝකේ වෙනස් වෙනකොට කඩා වැටෙනකොට දුක හට ගන්නවා. ඒ ඇලුණු බැඳුණු ගැට ගැහුණු ලෝකේ ඇතුලේ තියෙන්නේ දුක විතරයි. දුකට වඩා වැඩි යමක් ඇත්තේ නෑ. ඒ ඇලුණු බැඳුණු ගැට ගැහුණු තැන්වල තියෙන දුක. ඒතකොට ලෝකයේ පිළිබඳ අදිෂ්ඨානශීලීව දල්වාගෙන ඉන්න net සංගලක තියෙන කඳුළු විතරයි. ලෝකයේ පිළිබඳ පරිහරණය කරද්දී අබිනිවෙස් කරනවා කියලා අපි එකට කියන්නේ. ඒ අබිනිවේෂයන්, ඒ කියන්නේ බැසගෙන ඉන්න කමක් තියෙන්නේ අපි. අපි අපේ ලෝකයකට බැහැ ගන්නවනේ. අපි ඒක කියන්නේ මගේ ලෝකේ ඉන්නේ ඔයා විතරයි කියලා. ඒ කියන්නේ ඒකට බැහැගෙන ඉන්නවා. මගේ ලෝකෙම මගේ පවුල කියලා කියන්නේ. එයා ඒ පවුලට බැහැගෙන ඉන්නවා සිතින්. බැහැගෙන ඉන්නකන් දුක. දැන් ඔයාලා ඒක සාධාරණීකරණය කරන්න කියනවා මම මේ බැහැගෙන ඉන්නේ, මම මේ එකතු වෙලා ඉන්නේ, මම මේ සුසංයෝගය හදාගෙන ඉන්නේ මේ යුතුයකම් ටික කරන්නනේ හාඳුරණී කියනවා. මම මේ ඔක්කොම එකතු වෙලා මේ ඉන්නේ යුතුයකම් ටික කරන්න හාඳුරණී කියලා ඔයාලා කියනවා. පින්වත්නි, ඔයාලා ඒක සාධාරණීකරණය කරන්න කිව්වට ඒක ඇතුලේ ඔයාලගේ දුකමයි නිර්මාණය වෙන්නේ. ඒ නිසා ඔයාලා ඒ බඳු ලෝකයක් පිළිබඳ උපේක්ඛා සහගත වීමක්, මෙදහත් වීමක් ඔයාලගේ ජීවිතයට උවමනා කරනවා.
ඒ මැදහත් වීම කියන එක ජීවිතේ නැත්තම් කවදාවත් සදාතනික ශාන්තියක් එයා තුළ මතුවෙන්නේ නැහැ. සදාතනික ශාන්තියක් එයා තුළ මතුවෙන්නේ නැහැ. ජීවිතයේ අවබෝධය කියන්නේ අවබෝධයට අදාළ ක්‍රියාමාර්ග තුලින් මතුවෙන දෙයක් මිසක් ප්‍රාර්ථනාවකින් මතුවෙන දෙයක් නෙමෙයි. ඒ නිසා තමයි අදාදම අපි ධර්මයේ යෙදෙන්න ඕනේ. පුළුවන් තරම් ධර්මයේ යෙදෙන්න. දුක ඉවර කරගන්න. ඒ ධර්මයෙන් තමයි දුක සංසිඳෙන්නේ. ඒ ධර්මයෙන් බලනකොටම පුදුම මැදහත්කමක් එනවා. ඒ කියන්නේ අපේ ජීවිතේ හොඳට පුරුදු වෙන්නකො ධර්මයෙන් බලන්න. එතකොට ඉතින් එයාට තේරෙනවා මේ ලෝකෙ හැටි කොහොම තමයි කියලා. ඒ ධර්මයෙන් බලන කෙනාගේ හිත ඒ බඳු ආකාරයේ තියෙන. ඒක මොන තත්වයකට මුණ දුන්නත් එයා හිතන අනේ ඉතින් මේ සංසාරේ හැටි කොහොම තමයි කියලා එයාට නිකන් හරි සැහැල්ලුවක් එන්නේ. එයාගේ ඇතුලේ පීඩාවක් නිර්මාණය වෙන්නේ. ඉතින් මේ කෙලෙස් එක එක විදිහට අපේ ඇතුළට එනවා. ඒ ආවම් පීඩාව. දැන් ලංකාවේ ඒ කියන්නේ හාමුදුරුව කෙනෙකුට උනත් එහෙමයි. ඉතින් එක ලස්සන ටිකක් රූපයක් තියෙන ස්වාමීන් වහන්සේ නමක් දවසක් පින්නපාතේ වැඩියා. එතකොට ඒ ස්වාමීන් වහන්සේ පින්නපාතේ වඩිනකොට උන්වහන්සේ දැක්ක ලස්සන ස්ත්‍රියක්. ඒ ලස්සන ස්ත්‍රිය දැක්කාම ඒ ස්වාමීන් වහන්සේගේ සිතේ ඉතින් යම් රාගයක් ඉපදුණා. යම් කැමැත්තක් ඇති වුණා ඒ කියන්නේ. විශේෂ අදහසක්. ඇයත් මේ ස්වාමීන් වහන්සේ දිහා බලලා කටේ කොනකින් hina වුණා. එතකොට මේ ස්වාමීන් වහන්සේගේ හිතේ අර ඒ කාන්තාව ගැන තිබුණු ඇල්ම තාවුරු වුණා. හොඳට බලනකො පිළිවෙත් පුරන්න ආවේ. ඊට පස්සේ උන්වහන්සේ පිණ්ඩපාතේ අරගෙන උන්වහන්සේ වැඩියා. වැඩම කරලා උන්වහන්සේ භාවනාවෙන් වාඩි වෙනකොට ඇස් දෙක පියාගත්ත ගමන් අර දවල් දැක ස්ත්‍රිය පේන්න පටන් ගන්නවා. මේ ඇලීම පදනම් වෙච්ච අත්දැකීම් එහෙම ලේසියෙන් අකාමකා දාන්න බෑ. උන්වහන්සේ හොඳට භාවනාවට වාඩි වුණාට පස්සේ අර මේ ස්ත්‍රී රූපය හැම වෙලාවකම පේනවා. දැන් අර කලින් වැඩිච්ච භාවනාව නේ බලන්න පින්නොත් කෙලෙස් විසින් අපිව පීඩණයට පත් කරන විදිය. මේ අපේ ඇතුලේ ඇලීම ආවොත් ඒක ඇතුලේ ඊට පස්සේ අපේ සුපුරුදු චර්යාවම අභියෝගයට ලක් වෙනවා. සාමාන්‍යයාගේ දිනචර්යාව විශාල අභියෝගයකට ලක් වෙනවා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ බොහොම ඇස් දෙක පියාගෙන භාවනා කරන්න ලෑස්ති වෙනකොට අර ස්ත්‍රී රුව මැවිලා පේනවා. ඒ ස්ත්‍රී රූපය මැවිලා පේනවා. දැන් භාවනාවක් කරගන්න බෑ. දැන් සතර සතිපට්ඨානෙ වඩන්න බෑ. ඒ භික්ෂුව තුල ඊට පෙර තිබුණු නිවීම දැන් අතුරුදහන් වෙලා. ඇස් දෙක පියාගත්ත ගමන් පිණ්ඩපාතේ වඩිනකොට පිණ්ඩපාතේ පූජා කරලා යන ගමන් හැරිලා කටේ කොනකින් hina වෙච්ච ස්ත්‍රියගේ රූපය සිතේ මැවිලා පේනවා. සිතේ මැවිලා පිළිවෙතක් බෑ. මේ ස්වාමීන් වහන්සේගේ පිළිවෙත් දුර්වල වුණා. මේ ස්වාමීන් වහන්සේගේ පිළිවෙත ගොඩාක් දුර්වල වුණා. හැබැයි බලන්න පින්වත් මේ අවංකකම ළඟ ඉන්න ඔන්න ඔතන තමයි කල්යාණ මිත්‍රය ඕන කරන්නේ. ළඟ ඉන්න පිරිසට කිව්වා හැබැයි. අනේ ආශ්මිතුනි බලන්න මගේ චිත්ත සමාධිය උපදින්නේ මට විදර්ශනා කරන්න හයිය නෑ. බ්‍රහ්මචර්යා සීලේ දුර්වල වෙයි කියලා මට හිතෙනවා. ඇයි ආශ්මිතුනි මොකද කියලා ඇහුවා. එදර්කෝ අනේ ස්වාමීනි. ඒකට හේතුව තමයි මේ පහුගිය දා පිණ්ඩපාතේ යනකොට ලස්සන ස්ත්‍රියක් දන් බෙදුවා. ඒ ලස්සන ස්ත්‍රියම කටේ කොනකින් මට hina වුණා. ඒ සිනහව මතක් වෙනවා. බලන්න අවංකව ධර්මයේ දියුණු කරන්න ආවේ. උවම කැමැත්තෙන් ධර්මයේ දියුණු කරන්න ආවේ. කොහොමද කෙලෙස් එක හැප්පෙන විදිය? කෙලෙස් සහගත ව්‍යාකූලත්වයකට කොහොමද අවු වෙලා යන විදිය?
හිතා ගන්නවත් බෑ. හැබැයි ඒ උනාස කොච්චර දක්ෂ කෙනෙක්ද බලන්න. ඉතින් මේ කාරණේ අර සංඝයාට කිව්වා. සෝනස් මට භාවනා කරන්න බෑනේ දැන්. අපි නම් භාවනා කරන්න බෑ කියලාවත් අඟවන්නේ නෑනේ. ඒ බලන්න අවංකකම. අද ගොඩාක් දෙනෙකුට ධර්මයක් දියුණු කරගන්න බැරි ධර්ම මාර්ගය තුල අවංක නැහැ. ඒ කියන්නේ ධර්ම මාර්ගය තුල ඒ බොහෝ දෙනෙක් තුල ඒ අවංකකම එන්නේ නැහැ. ඒ අවංකකම එන්නේ නැති නිසා හරි අමාරුයි ධර්මයක් දියුණු කරන්න. ධර්ම මාර්ගිස්තර හරි අවංක වෙන්න. කෙලස් එක එක විදියට අපේ සිත වෙලා ගනීවි. නමුත් ඒක එක විදියට අපේ සිතේ කෙලස් වෙලා ගත්තට එච්චර කම්පණයටපත් වෙන්න එපා. ඒක කවන්නේ. ඒ කෙලස් ටික හොඳට තව සිතකින් අඳුන ගන්න. එළියෙම ඉන්න ඔක්කොටම කියන්න ඕනේ මම මේ විදියට දේශයෙන් පීඩා විඳිනවා, මෝහයෙන් පීඩා විඳිනවා, ඡන්දයෙන් පීඩා විඳිනවා අය. එහෙම කිය මේ වටේ ඉන කාටවත් ඕවා කියන්න ඕනේ නැහැ. නමුත් අපි තව සිතකින් මගේ தত্ত্বය මෙබඳු தত্ত্বයක් නේද කියලා දකිනවා. ඊට පස්සේ තව සිතකින් දකිනවා. මේ தত্ত্বය මං ඉක්මනට මැඩ පවත්වන්න ඕනේ නේද කියලා දකින්න එච්චරයි. කෙලස් ටිකක් දකිනවා මැඩ පවත්වන්න ඕන කියලා සිතකුත් තියෙනවා. ඒ හොඳටම ඇති කෙලස් ටික මඩින්නේ. ඊට පස්සේ පසුගාමීව ක්‍රියාමාර්ග වලට එකතු වෙන්න පුළුවන්. ඉතින් පින්වත්නි මේ විදියට බලපුවම් මේ ස්වාමීන් කිව්වනේ අර ඉතුරු හාඳුන. ඉතින් මේ ස්වාමීන් වහන්සේලා කොච්චර අවංකද කියනවනේ. මේ බලන්න කොච්චර අනුග්‍රහ පිණිසයිද කියනවනේ. මේ ස්වාමීන් වහන්සේලා ගිහින් බුදුරජාණන් වහන්සේට වදාලා. බුදුරජාණන් වහන්සේට වදාලා ස්වාමීනි හොඳට පිළිවෙත් පුරාගෙන බඹසර දියුණු කරගෙන සිල් ගුණ ධර්ම රැකගෙන අපිත් එක්ක අපේ කල්යාණ මිත්‍රෙක් හිටියා. ඒ කල්යාණ මිත්‍රයා දැන් ස්වාමීනි ඒ ස්වාමීන් වහන්සේට ආයෂ්මතුන්ට දැන් ධර්මයේ දියුණු කරගන්න බැයිලු. ඒ මොකද කියලා ඇහුවා. මේ පින්නපාතේ වඩිනකොට ලස්සන ස්ත්‍රියක් දැක්කලු. ඒ ස්ත්‍රිය දන් බෙදලා කටේ කොනකින් හැරිලා hina වුණාලු. ඉතින් ඒ ස්ත්‍රිය ගැන මේ ස්වාමීන්සට රාගසිතක් ඇති වුණාලු. දැන් ඒක මතක් වෙනවලු ඇස් දෙක පියාගත්ත ගම. භාවනාවට වාඩි වෙච්ච ගම මතක් වෙනවලු. ආයෙත් කියන්න කිව්වා. කව දෝෂාරෝපණය කරේ නෑ. ඇහුවා භික්ෂුව මොකද කියලා ඇහුවා. හරි කරුණාවන්තයිනේ බුදුරජාණන් වහන්සේ. භික්ෂුව මොකද මේ කියලා ඇහුවා. අනේ ස්වාමීන් මේ පින්නපාතේ වඩිනකොට ලස්සන තරුණියක් දැක්කා. ඒ රූපේ මගේ මනසේ හිටියා. ඉතින් ඒ මනසේ හිටියාම ස්වාමීනි ඒ මනසේ හිටිය රූපය ඇය හැරිලා මා දිහා කටේ කොනකින් hina වෙච්ච රූපයක මගේ හිතේ ඇඳිලා තියෙනවා. භාවනාවට වාඩි වෙලා ඇස් දෙක පියාගත්ත ගමන් මට ඒ රූපේ පේන්න ගන්නවා. ඇස් දෙක පියාගත්ත ගමන් විදර්ශනා කරන්න ඉඩ නැහැ. සතර සතිපට්ඨානෙ වඩන්න ඉඩ නැහැ. ගුණධර්ම දියුණු කරන්න අවස්ථාවක් නැහැ. ඇස් දෙක පියාගත්ත ගමන් ඒ රූපේ පේනවා. එතකොට මේ ස්වාමීන් වහන්සේ ඉස්සරහ බුදුරජාණන් සදාලා අනේ භික්ෂුව බෝසත් මොන රටත් අවුරුදු 500ක් ගුණධර්ම තිබුණු ඒ කාලේ බෝසත් මොන රටක් බඹසර දුර්වල වුණා රාගය නිසා කියලා ඔය මෝර පිරිත කියන එක අදාළ පදනම ඊකෙතෙන් තමයි දේශනා කරන්නේ. මෝර පිරිත කියලා පිරිත් පොතේ තියෙන සූත්‍රය. බෝසත් ගුණධර්ම තිබ්බත් ඇතැම් කෙලෙස් අපේ ගුණධර්ම මරා දානවා. ඒ කියන්නේ ධර්මයේ දියුණු කරන කෙනාටත් මේ කෙලෙස් අභියෝග කරනවා කියන එකයි මම මේ කියන්නේ. ඒ නිසා ඔයාලගේ ජීවිතවල මේ අභියෝගය නැති කර ගන්නවා නම් පුළුවන් තරම් පින්වත්නි ජීවිතේ මෙන්න මේ ලක්ෂණ ටික ජීවිතේ තියාගන්න. හැම වෙලාවකම Tamanගේ සිතට එන සිතුවිලි අතාරින්න. හැම වෙලාවකම සිතුවිලි අතාරින්න.
ඒ කියන්නේ හිතට සිතුවිලි එන එක ඊටාම සාමාන්‍ය තත්ත්වයක්. ඒවා අතාරින්න. දැන් ද්වේෂය එනවා කියලා කියමුකෝ. අතාරින්න ඒක. ඒක විතර්ක කරන්න එපා. ඒක ਵਿਚාරන්න එපා. ඒක අතාරින්න. මොන සිතුවිල්ලක් ආවත් ඒක අතාරින්න. එතකොට ඔයාලා පාල මොනවා ඒ කියන්නේ දැන් සත්‍ය අවබෝධයට පත් වෙනකන් නොයේ කෙලෙසාගත සිතුවිලි අපේ සිත තුළ උද්ගත වෙනවා පින්වත්නි. උද්ගත වෙනවා. ඒ නොයේක් සිතුවිලි Tamanගේ සිත තුළ උද්ගත වෙනකොට පළවෙනි දෙහි මේ බලන්න මේ හරි ලස්සන දේවල් එදිනෙදා ජීවත් වෙනකොට කෙලෙස් වලින් බැට නොකෑම පිණිස ඔය පින්නතුන්ලාට උපකාර කරන දේවල් මේ හරි උපකාරයි ඔයාලගේ ජීවිතේට. හරි අනුග්‍රහයක්. හරි පිටුවහලක් අනුබලයක් ඇති වෙන දෙයක්. ඒතර පළවෙනි එක මොකද්ද? ඕනෑම සිතුවිල්ල නඩත්තු කරන්න ඉපා. දැන් නඩත්තු කරන්නේ නැත්නම් මොකද කරන්නේ? අතාරිනවා. ඒ අතෑරිය ගමන්ම ඊට කලින් ස්වභාවයට සිතපත් වෙනවා. ඊට කලින් ස්වභාවයක් තිබ්බ නේද? දැන් අපි කියන්නේ සමහරවල්ට මේ මට දැන් කේන්ති ගිහින් ඉන්නේ කියලා කියන්නේ. ඒ දැන් කේන්ති ගිහින් නම් දැන් ගිහිපු නැති වෙලාවක් තිබ්බනේ ඊටස් කලින්. ඒතර අපි කියන්නේ උදේ හොඳට හිටියා නියා. මොකක්ද දන්නේ වෙලා තියෙන්නේ? ඒ කියන්නේ උදේ හොඳට හිටියා කියන්නේ උදේ එහෙම එකක් තිබිලා නැහැ නේ හිතේ. දැන් සමහර ඔෆිස් වල එහෙම කියනවා. මේ ඔෆිස් වල සමහර අය කියනවා. මොකක්ද කියන්නේ? සමහර අය වැඩ කරද්දි කියනවා තමන්ගේ ප්‍රධාන ආයතනයේ බොස් උදේ නම් හොඳට හිටියා දැන් නම් මූඩ් එක ඉච්චර හොඳ නැහැ කියලා එහෙම කියන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් වෙලා වගේ. ඒ කියන්නේ පෙර නොතිබී හටගත්තු තත්වයක් තමයි තමා තුළ හටගන්නා වූ නොඒක ආකාරයේ ක්ලේශ සහගත තත්ත්වය. පෙර තිබිලා ආපු එකක් නෙමෙයි. ඇතුලේ තියෙන එකකුත් නෙමෙයි. ඒක තියෙන එකක් නෙමෙයි නම් මොකද්ද? ඒක අලුත් ස්වභාවය. අලුත් ස්වභාවය අතහරින්න හරි ලේසිනේ. හොඳට බලනකො අලුත් ස්වභාවයේ තියෙන ස්වභාවයේ අලුත්ම නම් අතහරින්න හරි ලේසි. ඒ අලුත් ස්වභාවයක් නම් එයාට ඒක අතහරින එක හරි අපහසු නෑ. අලුත් ස්වභාවය අතහරින්න පහසුයි. කාලයක් ගියොත් නේ අමාරු. ඒ නිසා තමයි මේ ස්වභාවයේදීම අතහැරලා දාන්නේ. ඒ අතාරින්න බලන්න මට කලින් තිබ්බේ නැති එකන්නේ ඇවිල්ලා තියෙන්නේ කියලා බොහොම සැහැල්ලුවෙන් අතාරින්න. අතහැරපු ගමන් එයාගේ සිත ඊට කලින් ස්වභාවයටපත් වෙනවා. එතකොට ඒ නිසා ඔයාලා පළවෙනියෙන් කරන්න පුරුදු වෙන්න මොන කෙලෙසයක හිතට ආවත් ඒක දැකලා අතාරින්න ඒ වෙලාවේ. ඒක විතර්ක කරන්න එපා. එහෙම උනේ මෙහෙම නිසා මෙහෙම වෙන්න මොකද්ද බලපාන්න නැත්තේ? දැන් අපිට මොකක් හරි දෙයක් ආවොත් දිගට හිතනවනේ. අපිට මොකක් හරි එක පොඩි සංසිද්ධියක් අපි අත්දැක්කොත් ඒ සංසිද්ධිය වටේට දිගට කල්පනා කරනවා. එතකොට ඊයේ වෙච්ච ඒවා සම්බන්ධ කරලා බලනවා, පෙරේදා වෙච්ච ඒවාත් සම්බන්ධ කරලා. ඒ කියන්නේ අර දිගට සම්බන්ධ කරන හරි එහෙනම් මේක උනේ මෙහෙම එදත් ඔහොම වුණානේ. මට දැන්නේ තේරෙන්නේ කී කියලා මිනිස්සු කල්පනා කරන්නේ. මට ඔකේ දා තේරුන්නේ නැහනේ. මට දැන් තේරෙනවා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා මිනිස්සු කියන්නේ. එයා දැන් තේරෙනවා මට මොකද්ද වෙලා තියෙන්නේ කියලා කියන්නේ. මේ මොහොතේ අත්දැකීම එයා හොඳට විතර්ක කරනවා. ඊයේ වෙච්ච දෙයට සසඳනවා, ගිය සතියේ වෙච්ච දෙයට සසඳනවා, ගිය අවුරුද්ද වෙච්ච දෙයට සසඳනවා, අත්දැකීමට සසඳනවා. මෙහෙම සංසන්දනය කරන්න එපා. මේ සංසන්දනය කිරීම කියන්නේ සසර නිර්මාණය වෙන ප්‍රධාන සාධකය. ප්‍රධාන සාධකය. ඒකනේ අර මේ ඔය මේ මොනවාද කරත්ත කවි වල තියෙන්නේ සසඳ දියපල්ලි තිබෙයි යලකි කියොයි කියන්නේ. දියමතු පිට තිබෙයි කොළ වැස්සට පිණි බබා මෝරණ කැකුළු මල කියලා අර මේ රෝහණ බැදගේ මහත්තයත් කියන්නේ. ඒ කියන්නේ මේ සංසන්දනය කිරීම ඇතුලේ තමයි
මේ දිය යට තියෙන අල ඒ කියන්නේ නෙළුම් මේ සම්පූර්ණයෙන් මේ සංසන්දනය කිරීම ඇතුලේ තමයි වැඩිම ශක්තිමත් වීම ජීවය පවතින සංසන්දනය කිරීම. දැන් බලන්න අපි හරියට සංසන්දනය කරනෝනේ. දැන් මොනවා හරි කෙලෙසයක් ආව ගමන් අපි හිතනවා කෙලෙස් එනවා හිතේ. ඒකේ අය අරුමයක් නැහැ. ඒකේ ඔයාලට පුදුම වෙන්න කැලලක් නැහැ. කෙලෙස් එනවා. නිවන් දකින්නකම් මිනිසුන්ගේ හිතවල කෙලෙස් තියෙනවා. අනාගාමී වෙන කෙනාගේ පවා මේ අවිද්‍යාව සම්පූර්ණයෙන් නැසිලා නැහැ. ඒවත් තියෙනවා. ඔයගොල්ලෝ පීඩාවටපත් වෙන්න එපා ජීවිතය ගැන. අනේ හාඳුනේ මේ ධර්මයක් දිනු කරගන්න බැරි මේ නිසා වෙන්න ඇති මේ මගේ මෙහෙම කෙලෙස් තියෙනවා නේ කියලා ඔයාලා හැම කිව්වට දැන් මේ පින්නතුන් මේ සසර දික් නොවීමට උපකාර වෙන දේශනාවක් කරන්න කියන්නේ සසර දික් කරගන්න ඕනේ නැත්තම් ලෝක සංසන්දනය කරන එක සසඳ බලන එක නවත්තන්න. එතකොට මේ ලෝකේ මේ හරියට ධර්මීය මිශ්‍ර වුණාට පස්සේ එයා ලෝකේ සංසන්දනය කරන්නේ. ඇයි? එයා සංසන්දනය කරලා බලන්නේ නැති ඉක්ම ගිය අතීතයක් තියෙන නිසා. අපි මේ වෙලාවේ සංසන්දනය කරන්නේ අතීතයත් එක්කනේ. දැන් අපි මොකාකාරී අපේ ගෙදර හරි වැඩ කරන තැන හරි මොකාකාරී දෙයක් අපිට නොතේරෙන දෙයක් එකපාර තේරුණොත් අපි බලන්නේ කල්පනා කර කර. ලෝකේ කල්පනා කර කර බලන්න එපා. ලෝකෙ ඉක්ම ගිහින් තියෙන්නේ තත්ත්වය තේරුම් ගන්න. තේරුම් අරගෙන සිහිනුවණින් ඉන්න. එච්චරයි. ලෝකේ නිවැරදි කරන්න දරන උත්සාහය කියන්නේ ඉතා වෙහෙස කර දෙයක්. ලෝකේ නිවැරදි කරන්න යන්න එපා. හරි මහන්සි ලෝකේ නිවැරදි කරන්න ගියා. ලෝකේ හදන්න ගියාම හරි මහන්සි. ලෝකේ හදන්න බෑ. සමහර පිරිමියා ඉන්නවා හරියට බොනවා. නෝන්ලා හරි පීඩාවටපත් වෙනවා. හදන්න යන්න එපා. තේරුම් ගන්න. මේ ගම්වලෙම ඉන්නවා හරියට අහිංසක අම්මලා. ওই ප්‍රශ්نين හරියට පීඩාව විඳිනවා. ওই මිනිස්සයා අවුරුදු 50ක් විතර යනකම් හැදිච්ච නැති එකේ දැන් ආයේ කොහම හදන්නද? මේ தත්ත්වේ තේරුම් ගන්න. හැබැයි ඔබ සිහිනුවණින් ඉන්න හැම වෙලාවෙම. මේ බඳු ස්වාමියෙක් ලැබීම පෙර අකුසල සංස්කාරයක් මගේ මේ ස්වාමියා තුල මතුවෙන මේ අයහපත් හැසිරීම මං ඉස්සරහා හැසිරෙනකොට මාව පෙළෙන මාව පීඩාවට පත් වෙන හැම වෙලාවකම මගේ අකුසල් ගෙවෙනවා නේද කියලා සතුටු වෙන්න. හරිනේ මේ පීඩාව ඇතුලේ ගෙවෙන්නේ ඔයාලම රැස් කරගත්තා වූ පෙර අකුසල් සංස්කාරයනේ. එහෙනම් මේ සංසාරේ දික් කරගන්න ඔයාලට ඕනේ නැහැ වගේ දැනෙනවනම් සසර නැවත නැවත එකතු වෙන්න ඕනේ නෑ වගේ ඔයාලට හිතෙනවා නම් සසරක් ඕනේ නෑ වගේ තේරෙනවා නම් ඔය පින්නතුන්ලා එක දෙයක් දකින්න. මේ ක්ලේශයන් අත්හරින්න. සංසන්දනය කිරීම නවත්තන්න. මේ මොහොතේ ඇතිවෙච්ච සිතේ ස්වභාවයත් එක්ක ලෝකය හෝ අතීතය අනුව හෝ අනාගතය අනුව බොහොම අඩුයි මේ අතීතය අනුව සංසන්දනය කරලා බලන එක නවතන. මේ සංසන්දනය කිරීමෙන් තමයි සසර නිර්මාණය වෙන්නේ. සංසන්දනය කරන්න එපා. ඇයි? ඒම සංසන්දනය කළා කියලා වලට තේරුම් කරන්න දෙයක් නැහැ. හැබැයි හොඳ සිහිනුවණින් ඉන්න එච්චරයි. සාත්තක සම්පජාඤ්ඤ, සප්පාය සම්පජාඤ්ඤ, ගෝචර සම්පජාඤ්ඤ, සම්මෝහ සම්පජාඤ්ඤ කියලා තියෙනවා. මම මේ විදිහට ප්‍රතිචාර දැක්කොත් ඒක අසාර්ථකයි. අන්න සාත්තක සම්පජාඤ්ඤ. මේ විදිහට මම දිගට අතීතයත් එක්ක සංසන්දනය කරලා බලන එක සප්පාය නෑ මට. මම සසරට අයිති කෙනෙක් නෙමෙයි. සප්පාය සම්පජාඤ්ඤ. මේ මොහොතේ හොඳට මේ අත්දැකීමට විතරක් ගෝචර කරගන්නවා. කෙලස් ටික ගෝචර කරගන්න නැතු ඉන්න ගෝචර සම්පජාඤ්ඤ. අසම්මෝහ සම්පජාඤ්ඤ. අනිත්‍ය වී යන බව දකින්න මේ වෙලාවේ. ඔය විදියට වාසය කළොත් කඳුළු එන්නෙම නෑ පින්වත්. කඳුලක් උපදින්නෙම නෑ. එහෙනම් මේ මොහොතේ අත්දැකීම අතාරින්න ලෝකයේත් එක්ක සසඳ බලන එක අතීතයත් එක්ක සංසන්දනය කරලා බලන එක නවත්තලා දාන්න. ඒක තමයි මූලික දේ. ඊට පස්සේ
ඊට පස්සේ මේ මා තුල කෙලෙස් උපදින්නේ මොන වගේ පදනමක් ඇතුලේ දාන්න පදනම දිහා බලන්න. මා තුල කෙලෙස් උපදින්නේ දැන් මේ කෙලෙස් සංසන්දනය ක්ලේශ සහගත තත්ත්වයක් ආවම සංසන්දනය කරන්නේ නැහැ. දෙක මොකද්ද? මේ වගේ ක්ලේශ සහගත තත්ත්වයක් මා තුල උද්ගත වෙන්නේ මොන වගේ පදනමක් ඇතුලේද? ඒකට තමයි ධර්ම ස්වභාවය කියන්නේ. අපි ධර්ම ස්වභාවය බලන්නේ පටිච්ච සමුප්පන්නතාවය කියලා කියන්නේ. ඔන්න ඔතනට තමයි පටිච්චසමුපාදය ඕන. පටිච්චසමුපාද ඥානය ඔන්න ඔතනට. එතන මොන වගේ පදනමක් ඇතුලේද මා තුල ක්ලේශ සහගත තත්ත්වයන් උද්ගත වෙන්නේ? ආයතනික ප්‍රවාහය ඇතුලේ. චක්කු සෝත ගාන ජීවහා කාය මන කියන ආයතනික ප්‍රවාහය ඇතුලේ තමයි මේ தත්ත්වය උද්ගත වෙන්නේ. ඒ නිසා මේ ආයතනික ප්‍රවාහය තුළ ඇති වෙන සංයමය ගැන සංවේදී වෙන්න. ආයතනික ප්‍රවාහය මේ ඇස කන නාසය දිවකය මනස තුලින් නිමිත්තානුසාරීව අනුනිමිත්තානුසාරීව හිත පවතින එකෙන් පුළුවන් තරම් සිත මුදවාගෙන වාසය කරන්න. ඔන්න ඔතනට තමයි බුද්ධ ශාසනයේ සීලය ඕන කියලා කියන්නේ. ඔන්න ඔය වගේ තැනක තමයි බුද්ධ ශාසනයේ පෙන්වන සීලය තියන්නේ. තුන්වෙනි එක තමයි මේ මොහොතේ පින්වත්නි අපේ ජීවිතවල ස්වභාවයෙන්ම ඒ කියන්නේ අපේ ජීවිත ස්වභාවයෙන්ම කැමැත්ත කියලා එකක් එනවා. කැමැත්ත කියන එක ස්වභාවයෙන්ම ඇවිල්ලා තියෙන්නේ. ඒ කැමැත්ත සමහරට අම්මා හිතනවා වගේ නෙමෙයි. ඒ කැමැත්ත හරි සමහරවට තාත්තා හිතනවා වගේ නෙමෙයි. ඒ කැමැත්ත ඒ කියන්නේ එහෙනම් ඒකෙන් මම අදහස් කරන්නේ මේ කැමැත්ත කියන එක අපි තුල එන්නේ අම්මගෙන් දරුවන්ට නෙමෙයි. තාත්තගෙන් දරුවන්ට නෙමෙයි. දැන් මම එකෙන් අදහස් කරන්නේ ඒක ඥානමය හේතුවක් නෙමෙයි. ඒක පින්වත්නි ඥානමය හේතුවක් නෙමෙයි. අපි තුල පැවතින කැමැත්ත. එතකොට දැන් සමහර අම්මලා කියනවා තාත්තලා කියනවා අනේ බලන්න මට නම් හිතා ගන්න බෑ මේ අපේ දරුවෙක් වද්ද කියලා. එහෙනම් කේන්ති ගියාම කියනවා. ගාම්බි වටේ ඉන්න අයත් කියනවා බලන්න ඔයගොල්ලෝ කොච්චර හොඳයිද මෙහෙම හැසිරෙද්දී අපිට හිතෙනවා ඔයාලගේ දරුවෙක් නෙමෙයි වද්ද කියලා. ඔයාලා ඔච්චර හොඳ වෙලා ඇයි මෙහෙම වුනේ කියලා සමහර ඔය මේ ගම්වල අම්මලාට තියෙනවම ප්‍රශ්න. කනස්සල්ලක් තියෙනවා. මිනිසුත් කේන්ති ගියාම අම්මලා කියනවා උඹ අපේ දරුවෙක් කියලාවත් අපි කියන්න කැමති නෑ. ඇයි? එයා ඒ කැමැත්තෙන් ලෝකේ හඹාගෙන යන විදිය දැක්කම අපිට ලැජ්ජා හිතෙනවා. එයා ඒ කැමති දේවල් සහ අපි කැමති දේවල් අතර පවතින විසමපාතය දිහා බැලුවම එහෙනම් අපිට හිතෙනවා පින්වත්නි මතක තියාගන්න. තුන්වෙනි එක මේ කැමැත්ත කියන එක කාම ධාතුවක් අපේ හිතේ තියෙන නිසා වෙන දෙයක් කියලා දකින්න. ඒතර කාම ධාතුව කියන එක නිසා තමයි කාම ලෝකෙට අදාළ කර්ම රැස් වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි අපිට කාම භවයේ පැනවිලා තියෙන්නේ. ඒකයි මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා ওই විදියට වාඩි වෙලා ඉන්නේ. ඒකෙන් ධර්ම කියන්නේ කාම ධාතු වේපක්කං කෝ ආනන්ද කාමං නා භවිස්සති අබිනුකෝ කාම භවෝ පඤ්ඤායති. කාම ලෝකෙට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් තමයි ආනන්ද කාම භවයේ පැනවෙන්නේ. එතකොට කාම ලෝකෙට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් කාම භවයේ පැනවෙනවා. එතකොට කාම භවයට අදාළ විපාක පිණිස කර්ම රැස් වෙන්නේ කාම ධාතුව නැසලා නැති නිසා. මේ කාම ධාතුව නැසුවට පස්සේ කාම ලෝකෙට එන්නේ නැහනේ. කාම ධාතුව සම්පූර්ණ අනාගාමී වෙච්ච කෙනෙක් ඒකනේ කාම ලෝකෙට එන්නේ නැත්තේ. කරණීයමෙත්ත සූත්‍රය කියන්නේ ගබ්බස් මේ හොඳටම ගර්භයකට නොයන මට්ටමටම මෛත්‍රී සමාධිය තුලින් මෛත්‍රී චිත්ත විමුක්තිය තුලින් උඩට යන්න පුළුවන් කියලා. දස්සනේන සම්පන්නෝ දර්ශන සම්පත්තිය තහවුරු වුණාම ඇති වෙන නැති වෙන සමුදේ වෙන නිරුද්ධ වෙන හටගෙන බිඳෙන බව තහවුරු වුණාම කාමී සුවිනේය ගේදං නහි ජාතු කාමයන්ට අදාළ නහි ජාතු ජාතිය පිහිටන්නේ නැහැ. ගබ්බසෙයන් ගර්භයක කාමී සුවිනේය ගේදං නහි ජාතු ගබ්බසෙයන් පුනරේති.
එහෙනම් මේ කාම ධාතු නැසුවොත් කාම ලෝකෙට එන්නේ නැහැ. දැන් අපි මේ කාම ලෝකෙට ඇවිල්ලා ඉන්නේ ඇයි? කාම ධාතුව නැසලා නැති නිසා. ඒතර කාම ධාතුව නැසපු නැති මිනිසුන්ගේ කාම ලෝකයේ ස්වභාවය තමයි සංඥා නානත්වය. කාම ලෝකෙට අදාළ මූලික ස්වභාවය මොකද්ද? සංඥාවල නානත්වය. ඒතර මේ සංඥාවල නානත්වයක් නම් පවතින්නේ පින්වත්නි. මං වගේ ලෝකයේ අය හිතන්නේ නැහැ. මං වගේ ලෝකෙට හිතන්න උගන්නන්න දරන එකම බොරුවක්. හරි මහන්සියක් නේ. මං වගේ ලෝකේ හිතන්න ඕන කියලා හිතන එකම පින්වත්නි මෝඩකමක්. අනික මං වගේ හිතන්න ලෝකෙට උගන්නන එක ඇතුලේ තියෙන පීඩාවක්. ලෝකේ හිතන්නේ මං වගේ. හේතුව මේ අපි ඉන්න අවකාශයේ කාම ලෝකය. මෙහෙට එන්න බලපෑවේ කාම ධාතුව. කැමැත්ත පදනම් කරගෙන විපාක පිණිස කර්ම රැස්වීමෙන් තමයි කාම ලෝකේ අපිට පැනවුනේ. ඒ කාම ලෝකේ පැනවෙනකොට එයා කැමැත්ත පදනම් කරගත්ත රැස්වෙච්ච සංස්කාරයන්ගේ හැසිරීමට අදාළ సంతානයක් තමයි යා මෙහෙට ඉපදුනාට තිබුණේ. අම්මා කලේ කුස දුන්න එක විතරයි. අම්මා තාත්තා ජන්මයට උදව් කළා විතරයි. නමුත් පිළිසිඳ ගත්තේ සසරින් සංසාරයට අයිති සත්‍යයේ ප්‍රතිසන්දි විඥානය අම්මගේ කුසට බැහැගත්තේ. ඒක ඇතුලේ අම්මා කෙනෙක් යව සම්පූර්ණ පාලනයට ගන්නවා නම් පින්වත්නි එක කරන්න බෑ. එහෙනම් අපි තුන්වෙනියට දැනගන්න ඕන මේ කාමය කැමැත්ත කියන එක අපේ හිත තුල හටගන්නේ. හිත තුල හටගන්නේ කාම ධාතුවක් ඇතුලේ ක්‍රියා. අන්න එතකොට යාට මේ භූමිය, එයාගේ මේ පදනම, මේ අවකාශය හොඳට තේරෙන්න පටන් ගන්නවා. ඒක හොඳටම තේරෙන්න ඕන පින්වත්නි නිවන් දකින්න. එතකොට යාට ළඟ ඉන්න කෙනාවත් වෙනස් කරන්න හිතෙන්නේ. දැන් ළඟ ඉන්න අය වෙනස් කරන්න ගියම හරි පීඩාවක් නෙන්නේ. එයාට ඒ කියන්නේ ළඟ ඉන්න කෙනාව වෙනස් කරන්න යන්න එපා. මොකද වෙනස් කරන්න කියන්න වැඩක් නැහැ. ජීවිතේට ওই මිනිස්සු වෙනස් කරන්න බෑ. තේරුම්න්නේ. සමේ තාත්ත හොඳට තේරුම් ගන්න. එතකොට ඒක තමයි තුන්වෙනි එක. ඒතර පළවෙනි එක මොකද්ද? මේ මොහොතේ සිතුවිලි ටික අතහැරලා දානවා. ලෝකයේත් එක්ක සංසන්දනී කරන්න යන්නේ නැහැ. සසඳ බාන. ඒ සංසන්දනී කරන්න තමයි සසර නිර්මාණය. 2. මේ මොහොතේ ඔබගේ අත්දැකීමක් තියෙනවා. ඒකේ මේ මොහොතේ ඔබගේ අර සංසන්දනී කරලා බලන්න හරි Tamanගේ සිතුවිලි ජනිත වීම පදනම මොකද්ද? එතකොට ආයතනික ප්‍රවාහය පේනවා. ධර්ම ස්වභාවය තේරෙනවා. තුන්වෙනි එක තමයි මේ සමස්ත සාකච්ඡාව කොයි වගේද? මොකද්ද? අපි ඉපදුණු කාම භවය කාම ධාතුව නිසා කාම ලෝකයට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් පැනවිච්ච එකක්. ඒක ඇතුලේ සංඥා නානත්වයක් තියෙන්නේ. ඒ නිසා මේ එහා පැත්තේ ඉන්න කෙනාවත් වෙනස් කරන්න මට බෑ. ඇයි ඒ දරන උත්සාහය ඇතුලේ හරි පීඩාවක් නේ. හරි පීඩාවක් නිර්මාණය වෙනවා. ලෝකයට ධර්මයක් දෙන්න බෑ අපිට. ඇයි ධර්මයේ දරන්න ප්‍රඥාවක් ඕන. නැත්තම් ධර්මයේ වටිනාකම ඉන්නේ නැහැ කෙනෙකුට. ප්‍රඥාව වැඩිලා නැති මිනිහෙකුට එයාට ධර්මයේ වටින්නේ නැහැ. ඒ කියන්නේ යා සසරින් ගෙනාපු කොටසක් තියෙන්න ඕන. නැත්තම් එයාට ධර්මයක් වටින්නේ නැහැ. එයාට නිකන් අර කෙලස් ටික වටිනා විදියට පේනවා, ධර්මයේ නොවටිනා විදියට පේනවා. ඒ නිසා ඔයාලා මේ ඉන්න අවකාශය ඇතුලේ කාම ධාතුවට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් කාම භවයේ පැන වුණා කියලා ඔයාලට පේන්න ඕන. 4වෙනි එක තමයි මේ ඉපදිච්ච කාම ලෝකයට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් පැන වුණු කාම භවය කියන්නේ. කාම භවය කියන්නේ පින්වත්නි මේක දුකක් වශයෙන්. මේ ඉන්න අවකාශයේ දුකක් වශයෙන්. ආස්වාදයේ දුරින් පෙනෙන තැනක් වශයෙන් ඔබලා මේ తত্ত্বය විමසා ගන්න ඕන.
ඔබලා මේ තත්ත්වය විමස ගන්න ඕන. ඒ විමසා ගනිමින් දැන් කාම ලෝකෙට අදාළ විපාක පිණිස කර්ම රැස් නොවීම පිණිස පුළුවන් තරම් ජවය ගන්න ඕන. ඔන්න ඕකට තමයි අපි ධර්මයේ කියන්නේ විරිය සම්බොජ්ජංගය කියලා. ඒ කියන්නේ මේ தত্ত্বය ඇතුලේ ආය අලුතෙන් රැස් වුණොත් කාම ධාතුව තියෙනවා, කාම ලෝකෙට අදාළ විපාක පිණිස කර්ම රැස් වෙලා කාම භවයේ පැනවිලා. දැන් පැනවිලා ඉවරයි. මේක ඇතුලේ වේමත් විවිධත්වයක් තියෙන. ඉතින් මේක පාලනය කරන්න බෑ. ඒ නිසා එහා පැත්තේ ඉන්න කෙනාවත් ආය වෙනස් කරන්න දරන උත්සාහයේ තේරුමක් නැහැ. එක එක්කනාගේ කැමැත්තේ පවතින විවිධත්වයට හේතුව තමයි යා සසරින් ගෙනාපු විදිය. නෑනේ මගේ දරුවෝනි කියලා හිතලා වැඩක් නැහැ. ඒක හිතලා වැඩක් නැත්තේ ඇයි? මම කුස දුන්නා එච්චරයි. ආයි මම යාගේ අபிසංස්කාරයන් වෙනස් කරන්න සාංශාරිකව මංගේ ඇඟ ඇලුම්කම් මොකුත් නැහැ. මගේ කුස දුන්නා. අපි ජන්මය දුන්නා එච්චරයි. නමුත් ජන්මයට අදාළ මූලික පදනම ආවේ සංසාරයෙන් ආපු සිතක් තමයි මව කුසේ බැසගත්තේ. සංසාරයට අයිති සංසාරික ප්‍රවාහයක් ගැන කතාවක් තියෙන සත්‍යයක් තමයි මව කුසේ බැසගත්තේ. ඉතින් මේක ඇතුලේ ප්‍රඥාවෙන් බලනකොට මිබඳු කාම භවයට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් කාම ලෝකේ පැනවෙනවා කියන එකම දුකක්. ඒක දුකක් නම් මේ මොහොතේ දැන් අලුතෙන් කාම ලෝකයට අදාළ විපාක පිණිස කර්ම රැස්වීමෙන් ආය කාම භවයේ පැනවෙනවා නම් භවයෙන් මම මිදෙන්නත් ඕන නම් භවයෙන් මිදුනොත් නම් භව නිරෝධයෙන් ජාති නිරෝධය වෙන්නේ. ජාති නිරෝධයෙන් නම් ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසා නිරුද්ධಂತಿ කියන එක පැනවෙන්නේ. එහෙනම් මං අදාදම භවයට අදාළ රැස්වීමෙන් සිත මුදවාගෙන වාසය කරන්න ඕන කියලා ඔයාලට ඔය නිකන් ඉන්නකොට වාඩි වෙලා ඉන්නකොට ටීවී හිතෙනව නේද? අන්නේ හිතන හැම මොහොතකම වැඩෙන්නේ විරිය සම්බොජ්ජංගේ. බලන්නකෝ වීරිය සම්බොජ්ජංගේ උපදව ගන්නවා කියන එක ඒක මේ පන්සලේදී ධර්මශාලාවේදී ආමුදුරු ඉස්සරහා කරන්න ඕන එකක් නෙමෙයි. ඒක හැම වෙලාවකම සිහි කල්පනාව තියෙන මිනිහෙකුට උපදව ගන්න පුළුවන් එකක්. ඒකත් එක්කම පින්වත්නි එයා ඒ බඳු වීරියක් ඒ ශ්‍රාවකයා තුළ තියෙනවා නම් පින්වත්නි මේ ක්ලේශ සහගත තත්ත්වයන් ඉවසාගෙන ඉන්නකම එයා තුළ තියෙන්න ඕන. මේ ක්ලේශ සහගත තත්ත්වයන් මොන මට්ටමක වුණත් ඇයි දැන් ප්‍රතිචාර දක්වන හැම වෙලාවකම කර්ම රැස් වෙනවනේ. ඉවසගෙන ඉන්නවා. එයාට මේ ඉවසගෙන ඉන්නේ පීඩාවෙන් නෙමෙයි. මේ ಗುಣධර්ම ටික ඔක්කොම හැදුනාම හරිම සැහැල්ලුවෙන් ඉන්න පුළුවන්. මේ ಗುಣධර්ම ටික ඔක්කොම හැදුනාට පස්සේ එයාට හරි සැහැල්ලුවෙන් එයාගේ ජීවිතේ ගෙවන්න පුළුවන්. එයාට හරි ඉවසීමක් තියෙනවා. ඒක ඇතුලේ එයා මේ මොහොතේ එයා තුල පවතින මේ නාම රූප ප්‍රවාහය පින්වත්නි දුකක් වශයෙන්ුත් පේනවා නම් මේ නාම රූප ප්‍රවාහය ඇතුලේ අලුතෙන් රැස් වෙන කර්මයේ දුකේ සමුදේ විදියටත් පේනවා නම් අලුතෙන් කර්ම රැස් වෙන්නේ නැත්නම් ලෝකේ අරමුණු වෙන්නේ නැහැ මැරෙන වෙලාවේ. ලෝකේ අරමුණු වුණොත් තමයි මැරෙන වෙලාවේ දුක හැදෙන්නේ. අරමුණු වෙන්න ඕන. ලෝකේ අරමුණු වෙන්නේ නැත්නම් ලෝකෙට එකතු වෙන්නේ නැහැ. ලෝකේ අරමුණු වීමෙන් තමයි දුක නිර්මාණය වෙන්නේ. ලෝකේ අරමුණු වෙන්නේ නැත්නම් දුක නිර්මාණය වෙන්නේ නැහැ. හැම වෙලාවකම ලෝකේ අරමුණු වීම කියන එක ඇතුලේ තමයි දුකේ සම්භවය. දුකේ හට ගැනීම. දුකේ සකස් වීම තීරණය වෙන්නේ. එතකොට ලෝකේ අරමුණු වීම ඇතුලේ තමයි දුක සකස් වෙන්නේ. එතකොට අරමුණු වීමක් නැත්නම් පින්වත්නි චුතියත් එක්ක අරමුණ එන්නේ නැත්තම් ප්‍රතිසන්දිය පැනවෙන්නේ. එතකොට ඒ අරමුණු වෙන්නේ කර්ම සංස්කාරයන්ගේ පදනම ඇතුලේ. දැන් එයා තුල සිද්ධ වෙනව මොකද්ද? එයා තුල දැන් රැස් වෙන කර්ම සංස්කාර දුකේ සමුදේ විදියට එයා දකිනවා. දැන් කර්මේ නිරුද්ධයි නම් මේ මොහොතේම එයාට නවතින්න පුළුවන්. ඒ පටන් ගත්තෙත් මේ මොහොතේ නවතින්න ඕනේ කියලානේ. මතකද ඔයාලට මේ දේශනාව මුලින්ම කිව්වා ඔය පින්නතුන්ලා නම් සිතුවිලි මෙතනම අතහැරලා දාන්න. ඒවා ලෝකෙට සංසන්දනය කරන්න එපා කියලානේ මම පටන් ගත්තේ. ඒකම දැන් තහවුරු වෙනවා. තවදුරටත් තහවුරු වෙනවා. වෙන මොකක්වත් වෙන්නේ නැහැ.
ඒක තහවුරු වුණාට පස්සේ එයාට එතනම නවතින්න පුළුවන්. ඒ අවකාශයේම නවතින්න පුළුවන්. ඒ නවතුනකොට දුකේ නිරෝධය. අන්න එහෙම වාසය කළොත් එයාට සියලු තණ්හී උපේක්ෂාවක්. සෑම අවකාශයකදීම මැදහත් බවක් එයා තුළ ඇති වෙනවා. ඔන්න ඔය ටික ජීවත් වෙන ගමන් හදාගන්න. අය අමුතුවෙන් වෙලාවක් කලාවක් හොයාගෙන මේක පුරුදු කරන්න රන් ඉන්න එපා. ඔයාලට වෙලාවක් ඉන්නේ නෑමයි. ඔයාලට වෙලාවක් අවකාශයක් ඉන්නේ නෑ. ඔයාලට අවකාශයක් ඉන්නේ මේ පදනම මේ කියපු කාරණා ගැන ඔයාලා උනන්දු නැත්තම් සසර දිග්ගැහෙන්න අදාළ හේතු තමයි එදෙන්නේ. මේ සංසාරයේ පනවා අපි ඉන්නේ පින්වත්නි. ලෝකේ මහාචාර්යවරයෙක් වුණත් PhD 2 3 තිබුණත් පින්වත්නි මේ සසර පැනවෙන එක නම් නවත්තලා දාන්න බෑ. එහෙනම් පළවෙනි එක මොන බලන්න මම කියපු කාරණාට කොච්චර වැදගත්ද කියලා. පළවෙනි එක තමයි මේ මොහොතේම කෙලස් ටික අතාරින්න පින්වත්නි. කෙලස් නම් තියාගන්න ඕනේ. ඒවා පෙර හේතුන්ට අදාළයි කියලා සසඳ බලන එක නවත්තන්න සංසන්දනය කිරීමයි සසර නිර්මාණය වීමේ මූලික පදන. සංසන්දනය කිරීමයි කෙලෙස් නිර්මාණය වීමේ මූලික පදනම. ඒකෙන් සිත මුදව ගන්න. 2 ලෝකේ සංසන්දනය කරන මට්ටමට ලෝකේ හමු වෙන්නේ කොහොමද? ඒකේ පදනම මොකද්ද? ඒකේ පදනම ආයතනික අධ්‍යක්ීම් ප්‍රවාහය. අන්න එතන සංවරය සංසුන් වීම. ඔන්න ඔතනට තමයි සීලය උදව් කරන්නේ. සීලය ඔතනින් පස්සේ උදව් කරන්නේ නැහැ. ආර්ය සත්‍ය දර්ශනය තමයි අන්තිම එතනින් පස්සේ උදව්වට එන්නේ. ඊට පස්සේ ඔයාලා බලන්න මම දැන් ඉන්නේ මේ මොහොතේ ඉන්න කතාව ලියා ගන්න ඕනේ. එතකොට අපේ ජීවිතේ කැමැත්ත කියලා එකක් එනවා. ඒකේ ඉන්නේ කාම ධාතුවක් ඇතුලේ ක්‍රියාත්මක වෙන නිසා. ඒක කොහොමද වෙලා තියෙන්නේ? කාම ලෝකයට අදාළ විපාක පිණිස කර්ම රැස් වීමෙන් තමයි කාම ලෝකේ පැන වෙලා තියෙන්නේ. මේ කාම ධාතුව නැසුවාම ආයේ කවදාවත් කාම ලෝකෙට එන්නේ නැහැ. ඉතින් මේ කැමැත්ත කියන එකේ පවතින විවිධත්වයට හේතුව මේකයි. ඒ නිසා ලෝකයේම එකම තැනකට කැමැත්තෙන් එකතු කරනවා කියන එක කවදාවත් කරන්න පුළුවන් කමක් නෑ. හැබැයි ඉතින් අපි හිතනවා අපේ කැමැත්තට හරියන විදියට ලෝකයේ අත්වල බැඳ ගන්න නැත්නම් ඒක අපි හිතනවා ඒක මහා මෝඩ જાතියක් කියලා. ඒක හිතන්න එපා. දැන් අපි හිතන්නේ මෙහෙම නිකන් උදාහරණයකට ඔයාලා කැමති මොකක් හරි දේශපාලන මතවාදයක් තියෙනවා. ඒකට කැමති නැති වෙන විපක්ෂ පිරිසකුත් ඉන්නවා. එතකොට අපි දැන් බලන්න මේ මිනිසුන්ගේ තියෙන මෝඩකම මෙච්චර වෙලත් මෙච්චර දේවල් කරලත් මෙච්චර අත්දැකීම් වලට ගිහිනුත් මේක තේරෙන්නේ නැති හැටි. ඒ විදිහට මරායත් හිතනවා ඇති ඔයාලා ගැන. ඔයාලා එහෙම හිතුවට ওই මිනිසුත් ගෙවල් වල ඉඳලා ඔයාලටත් මෝඩියෝ කියලා ඇඟිල්ල දික් කරනවා ඇති. ඇයි එහෙම වෙන්නේ? එක එක්කනාගේ කැමැත්තේ විවිධත්වය අපි පිළිගන්න ඕනේ. එතකොට එයා මොන සත්‍ය ගැන කල්පනා කළත් මොන විදිහේ චර්යාත්මක වෙනස්කමක් ඇති වුණා අනේ අපි නම් ඕවා වෙනස් කරන්න යනවා එහෙමද කියනවා අපි අපේ වැඩක් බලා ගන්නවා. ඒක තමයි බුද්ධ ශාසනයේ මූලික ලක්ෂණය. ඊට පස්සේ ආ බලනවා මේක මේ தত্ত্বය ඇතුලේ කාම ලෝකයට අදාළ විපාක පිණිස කර්ම රැස්වීම එයා බලනවා දුකක් විදියට. ඒ කියන්නේ මේ කාම ලෝකෙට නැවත මට එන්න වෙනවා. එහෙනම් මා දැන් කළ යුතු දේ මොකද්ද? අදාදම කළ යුතු වන්නේ අදාදම රැස් වෙන කර්මය නිරුද්ධ කිරීමයි. අදාද රැස් වෙන කර්මය අලුතෙන් රැස් වෙන කර්මය තමයි මාව ආය ලෝකෙට එකතු කරන්නේ. ඒ නිසා මාට කෙලෙස් නිරුද්ධ කිරීම වනාහි වර්තමානයේට අදාළ තත්වයක් මිසක් ඒක අනාගතයේ කළ යුතු දෙයක් නෙමෙයි. වර්තමානයේ කෙලෙස් සංසිඳුණු කෙනා තමයි පිරුණොම් පාන්නේ. අනාගතයේ කෙලෙස් සංසිඳුවන් නෙමෙයි කියලා හිතාගෙන ඔයාලා මොන හරි ಗುಣධර්මයකට එකතු වුණොත් එහෙම ඒ ಗುಣධර්මයේ පින්වත්නි මේ මොහොතේ පිරිනොම් පාන්න යට උදව් කරන්නේ නැහැ. සංසාරේ නිවන් අවබෝධ කරගන්න තමයි උදව් වෙන්නේ. අපිට අවශ්‍ය වෙන්නේ මේ මොහොතේ නිවනටපත් වීමටයි. මේ මොහොතේ සංසිඳීමට නම් යා මේ වෙලාවේ කෙලෙස් නිරුද්ධ කිරීමට වීරියක් ගොඩනගා ගන්නවා. කර්මයේ මොහොතේ කර්මයේ නිරෝධ කිරීමට වීරියක් ගොඩනගා ගන්නවා. එතකොට මේ මොහොතේ කර්මයේ නිරුද්ධ කරන්න වීරියක් ගොඩනගා ගන්නකොට පින්වත්නි ආතුල ස්වභාවයෙන්ම උපශාන්ත බවක් එනවා. ලෝකේ වෙනස් නොකරන ලෝකයට එරෙහිව නැගිටින්නේ නැති ලෝකයේත් එක්ක අත්වැල් අල්ලගෙන අරගල කරන්නේ නැති ලෝකයේම එක මතයකට ගන්න කල්ප අඩුම යට gedara අයවත් එක මතයකට ගන්න උවමනාවක් නැහැ. එයා දන්නවනේ හිත හැසිරෙන විදිය. ඒ කියන්නේ gedara ඉන්න 3-4 දෙනාවත් එකම වචනයකට ගන්න ඕන කියලා එයා හිතන්නේ.
ඔයා එහෙම දෙතන එහෙමද කමන්නේ. එයා දන්නවා මෙයා හිතන විදියයි මං හිතන විදියයි දෙකක් අපේ ගෙදර ඇතුළේවත් එක මතයකට ගන්න බෑ. ඒ බැරි බව අවබෝධ කරගන්නවා. අවබෝධ කරගෙන යා බලනවා මේ මොහොතේ ලැබුණු ජීවිතේ දුකක් හැටියටත් කර්ම රැස්වීම දුකේ සමුදය හැටියට. කර්මයේ නිරුද්ධයි නම් දුක නිරුද්ධ වී යන ආකාරයත් එයා දකිමින් සැබෑ අවබෝධයේ පැත්තට එයා හැරෙනවා. ඔන්න ඔය විදියට එදිනෙදා වැඩ ටික කරගෙන සාමාන්‍ය දිනචර්යාව ගෙවාගෙන ඔයාලා ජීවත් වුණොත් නොබෝ කාලෙකින් ඔයාලා දුක ඉවර කරනවා. වැඩි කාලයක් යන්න කලින් සංසාර ගමන නිමා වෙනවා. ඉතින් ඒ බඳු නිමාවක් පිණිස මෙච්චර ඔළුව අත ගාලා අපි සරලව කියද්දි ඒක ගැන උනන්දුවක් නැත්තම් ඒක නිකන් වැඩක් නෑ වගේ දැනෙනවා නම් ඒකට එකතු වෙන්න හයියක් නැත්තම් ඉතින් මේ බඳු જાතියක අභාග්‍යයක් මිසක් ඒක ඉතින් අපේ වරදක් නෙමෙයි. ඒ නිසා ඔය පින්නතුන්ලාට මේ හෝරාවක ධර්ම දේශනාව සුවසේම නිවන් මඟ වඩාගෙන පිළිවෙත් පුරාගෙන ගෞතම බුද්ධ ශාසනයේදීම සංසිඳීමට උපකාර වේවා. මෙවැනි වටිනා ධර්ම දේශනා දිනපතා ශ්‍රවණය කිරීමට අපගේ YouTube channel එක subscribe කොට ඉදිරියෙන් ඇති bell සලකුණ click කරන්න. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.